මලි බෝල තුනයිද? හරි නෑ අනේ පරිස්සම ගෙදර යන්න මං ඊගාවට එක රකින්න ගමන් ඉන්නේ. සෙල්ලම් කරන ගමන් ඉන්නේ. සෙල්ලම් කරන ගමන් ඉන්නේ. හා හා. කට් කරලා ගන්න. හා හවස එන්න හවස එන්න හවස හවස ගිහිල්ලා. හවස එන්න. තිබ්බා. හවස එන්න කියන්නේ. හවස එන්න. ආරයියේ. ඒක වැදුනා නේද? මේකේ තියෙන්නේ නැති නේද ඒක? තියෙන කට් කරන්නේ. නෑ තව ගන්න ඕනේ. ඒක ලොකු නම් ගන්න බෑ. නෑ මේක හදලා දාන්න. තාම ඒ තාම බෝලේ ආවේ නෑ ඔය එක. හරි. නෑ නෑ කියන්නේ. ඒ තමයි ඉතින් අද මොකද්ද වැඩක් තියෙනවා බව? පාර ගැහුවම තමයි. හැබැයි මොකක් හරි වැඩක් තියෙනවා තවත් කිව්වා. ටී-ෂර්ට් එක ගැලවුවොත් නම් බෝල ඉවරයි. ඔය බෝලට ගහලා දෙනවා. ඒ තමයි. වැඩෙත් තමයි කට් එකෙන් ගැහුවම තමයි උණ ගැනෙන්නේ. අම්මට. ඈ?